ආයිබෝවන් ජෙනරේටිව් AI ආර්ට්ස් ගැන ඉන්ට්‍රෙස්ටිං ඔයාලට අලුත්ම දෙයක් තමයි අද මම කියලා දෙන්න යන්නේ. ඒ තමයි ජෙනරේටිව් AI ආර්ට්ස් පවුලට අලුතින්ම එකතු වෙච්ච Adobe ලගේ සමාජිකයා වන Adobe Firefly beta version එක ගැන. මේ Adobe Firefly beta version එක ගැන කට්ටිය ගොඩක්ම කතා වෙන්න පටන් ගත්තේ Generative fill කියන AI option එක Adobe Photoshop වලට එකතු වුණාට පස්සේ. ඊට කලින් කියන්න ඕනේ මම මේ වෙනකොටත් AI arts පිළිබඳව වීඩියෝ කිහිපයක්ම මගේ channel එකේ කරලා තියෙනවා. AI art එකක් create කරගන්නේ කොහොමද? AI art එකක් create කරගන්න තියෙන platform මොනවද? AI art එකක් creative විදියට හදාගන්න use කරන්න පුළුවන් prompts මොනවද? ඒ වගේම AI art එකක් කොහොමද Adobe stock එකේ sell කරගන්නේ කියන එකත් earning proof එකම මම මගේ channel එකේ මීට කලින් ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මගේ channel එකත් එක්ක මුලින් ඉඳන්ම එකතු වුණ ඔයාලා දන්නවා මම Adobe stock එකේ account එකක් වෙනම create කරා AI generated arts විතරක් upload කරන්න. අන්න එහෙම create කරපු account එකේ මේ වෙනකොට AI art download 100 සීමාව පහු කරන්න මට මෑතකදී හම්බුණා. මේ වෙද්දි මට AI arts Adobe stock එකේ විකුණලා ලැබුණු මුදල තමයි මේ ඔයාලට පේන්නේ. හරි, දැන් අපි අපේ මාතෘකාවට යමු. මට මේ ළඟදි දවසක Adobe Firefly beta version එකට access හම්බුණා. access එක ගන්න විදිහත් මම මේ වීඩියෝ එකේදීම කියලා දෙනවා. සමහර විට මේක YouTube එකේ සිංහලෙන් Adobe Firefly beta version එක ගැන කරන in detail පළවෙනි වීඩියෝ එක වෙන්න ඇති. මේ තියෙන්නේ Adobe Firefly beta version එකකින් මේ වෙනකොට කට්ටිය generate කරලා තියෙන AI art. Adobe Firefly කියලා කියන්නේ testing මට්ටමේ තියෙන beta version එකක් වුණාට බොහොම හොඳ තත්ත්වයේ AI art මේකෙන් generate කරගන්න පුළුවන් කියලා ඔයාට මේ images ටික දැක්කම තේරෙනවා ඇති. ඒ වගේම මේ Adobe Firefly වලින් text to image generation එක ඇරුණම තව ගොඩක් දේවල් කරගන්න පුළුවන්. අපි ඒවා මොනවද කියලා එකින් එකට බලමු. අපි මුලින්ම බලමු text to image කියන section එකට ගිහින්. මේක ඉතින් AI art generate කරන අයට ගොඩක් පුරුදු විදිහක්. මේකේ text to image එක දැනට support කරන්නේ English language එකට විතරයි. හරි, වැඩි කතා නැතුව අපි බලමු මේකෙන් image එකක් generate කරගන්න. මම Midjourney එකේ AI art එකක් generate කරන්න භාවිතා කරපු simple prompt එකක් මේකටත් භාවිතා කරන්න. Rainbow latte on a wooden table කියලා දුන්නා. ඊට පස්සේ අපිට අවශ්‍ය aspect ratio එක මෙතනින් select කරගන්න පුළුවන්. මේ Adobe Firefly වල තියෙන තවත් විශේෂත්වයක් තමයි අපිට තෝරගන්න පුළුවන් image එක generate කරන්න ඕනේ photo එකක් විදිහටද, graphic design එකක් විදිහටද, එහෙම නැත්නම් art එකක් විදිහටද කියන එක. මම මෙතනින් photo කියන එක තෝරගන්නවා. ඊට පස්සේ පහලින් තියෙනවා අපිට ඕනේ style එක select කරගන්න. ඒක all, popular, movement, technique, effects, concept වගේ styles වලට බෙදලා තියෙනවා. මම මේකෙන් concept කියන එක තෝරගන්නවා. sub category එකට simple කියලා දෙනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය නම් ඕන විදිහට color එක, tone එක, light, composition වගේ දේවල් වෙන වෙනම select කරලා adjust කරගන්න පුළුවන්. එහෙම select කරලා generate කරපු photo එකක් හරියන්නේ නැත්නම් පහලින් තියෙන refresh කියන button එක ආයෙ press කරලා අලුතින් photo set එකක් generate කරගන්නත් ඔයාලට පුළුවන්. ඒ වගේම ඔයාලා මතක තියාගන්න ඕනේ ඔයා මේ generate කරන photos Midjourney වල වගේ profile එකට ගිහිල්ලා වෙනම download කරගන්න බෑ. ඒ නිසා photo එකක් generate වුණාට පස්සේ ඒක මෙතනදිම select කරලා download කරගන්න ඔයාලට සිද්ධ වෙනවා. නැත්තම් photo එක හොයාගන්නවත් බැරි වෙයි. ඊළඟට අපි මේ art concept එකක් අරන් බලමු. steampunk වගේ මොන වගේ image එකක්ද generate කරගන්න පුළුවන් කියලා බලන්න. මම Midjourney එකේ steampunk Victorian model කියලා type කරලා මෙන්න මේ වගේ photo එකක් generate කරගත්තා. අපි ඒ prompt එකම Adobe Firefly වලට දීලා content type එක photo විදිහටත්, style එක movement විදිහටත්, subcategory එක steampunk විදිහටත් දෙමු. එතකොට මෙන්න මේ වගේ ෆොටෝ එකක් ජෙනරේට් වෙලා එනවා. මම මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා Midjourney art style ගැන වගේම prompt ගැනත්. ඒක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් මම ඉහලින් ඒකට අදාළ link එකක් දාන්නම්. එතනදී මම විස්තර කරලා තියෙන art style ගොඩක් මේ Adobe වල Firefly වලදීත් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. දැන් අපි මෙයාට පොඩ්ඩක් සංකීර්ණ prompt එකක් දීලා බලමු photography terms එහෙම භාවිතා කරලා. ඒකට මම මේ book cover එකට හදපු prompt එකක් භාවිතා කරනවා. ඔයාලට පේනවා ඇති මම මේ prompt එක දීලා Midjourney එකෙන් generate කරගත්ත art එක. මේක Adobe එකට add කරාම words වගේකුයි ඒ වගේම male character එකකුයි එන හින්දා prompt එක චුට්ටක් වෙනස් කරලා female කියන වචනය add කරලා negative prompt එකක් විදිහට no letters or words කියන එකත් add කරලා මම image එක regenerate කරන්න දෙනවා.
එතකොට මෙන්න මේ වගේ රිසල්ට් එකක් එනවා. මේ තියෙන්නේ Mid Journey එකෙන් මම ජෙනරේට් කරපු එක. මේ තියෙන්නේ Adobe Firefly වලින් මම ජෙනරේට් කරපු ඉමේජ් එක. ඊළඟට මම මෙයාට පොඩ්ඩක් නේචර් පැත්තට යන ප්‍රොම්ප්ට් එකක් දීලා බැලුවා මොන වගේ එකක්ද ක්‍රියේට් කරගන්න පුළුවන් කියලා. මේ තියෙන්නේ රිසල්ට් එක. Adobe Firefly කියලා කියන්නේ තාම බීටා version තත්ත්වයේ පවතින AI image generator එකක්. මේක fully develop කරලා launch කරාම මීට වඩා හොඳ තත්ත්වයේ images අපිට generate කරගන්න පුළුවන් වෙයි. ඒ වගේම Firefly වලත් Mid Journey වල වගේම banned word තියෙනවා. එහෙම banned word එකක් අපි අතින් වැරදිලා හරි type වුණොත් ඒ වචනේ අයින් කරලා Adobe Firefly වලින් අපිට image එක generate කරලා දෙනවා. ඊළඟට අපි බලමු මේ Generative Fill කියන option එක ගැන. මෙතනදී අපිට පින්තූරයක තියෙන object එකක් remove කරන්න හරි අලුතින් එකතු කරන්න හරි පුළුවන්. අපි මුලින්ම මේ අශ්වයාගේ රූපය අරගෙන ඒකේ තියෙන background එක select කරලා ඒක remove කරලා beach එක sunset background එකකින් replace කරන්න කියලා කියමු. එතකොට මෙන්න මේ photo 4 generate වෙලා එනවා. ඒ වගේ background එක blur වෙලා තියෙන මෙන්න මේ photo එක මට වඩා හොඳයි කියලා හිතුණා. ඒ වගේම prompt එක චුට්ටක් වෙනස් කරලා ඊළඟ උත්සාහයෙන් මේ වගේ photo එකක් generate කරගන්නත් මට පුළුවන් වුණා. අපි තව photo එකක් අත්හදා බලමු. මේ පින්තූරේ ඉන්න හා වගේ sunglass දෙක අපි select කරමු. මේ sunglass දෙක අයින් කරලා multi color එහෙම නැත්නම් rainbow sunglass දෙකක් දාලා දෙන්න කියලා අපි Adobe Firefly ට කියමු. එතකොට මෙන්න මේ වගේ result එකක් එයාලා generate කරලා දෙනවා. අපිට මේකෙන් කැමති එකක් select කරගන්න පුළුවන්. ඒ වගේම මේ පින්තූරේ background එක අයින් කරලා glowing mushroom වලින් පිරුණු magical forest එකක් generate කරලා දෙන්න කියලා මම ඊළඟ command එක විදිහට දුන්නා. overall පින්තූරෙම සැලකිල්ලට අරගෙන Adobe Firefly වලින් මට මෙන්න මේ විදිහට background එකක් generate කරලා දුන්නා. මේ තියෙන්නේ කලින් photo එක, මේ තියෙන්නේ Adobe Firefly වලින් edit කරගත්තට පස්සේ photo එක. ඒ විතරක් නෙවෙයි background එක remove කරලා අපි background එකක් add කරේ නැත්නම් ඔටෝමැටිකලිම එයාලට පින්තූරයට ගැලපෙන විදිහේ ස්මාර්ට් බෑග්ග්‍රවුන්ඩ් එකක් ජෙනරේට් කරලා දෙන්නත් පුළුවන් කියලා මේ Adobe Firefly වලින්ම අපිට notification එකක් එනවා. මේ Generative Fill කියන option එක යටතේ අපිට background එකක් remove කරන්න, අලුතින් object එකක් add කරන්න වගේම ඇඳන් ඉන්න ඇඳුම, makeup පවා බොහොම ලේසියෙන් වෙනස් කරගන්න පුළුවන්. Adobe මේ option එක දැනටමත් Adobe Photoshop වලට add කරලා තියෙනවා. ඒ වගේම ඔයාලට මේ Generative Fill කියන option එක වගේම extend image කියලා දැනට experiment කරගෙන යන option එකත් Adobe Photoshop beta version එකෙන් බලා ගන්න පුළුවන්. දැන් අපි යමු ඊළඟ feature එකට. ඒ තමයි text effect කියන එක. මෙතනදී ඔයාලට generate කරන්න අවශ්‍ය වචනේ type කරලා text එකේ design එක generate කරන්න ඕනේ art එක මොකක්ද කියන එක type කරන එක තමයි කරන්න ඕනේ. මම macro කියන වචනේ දීලා text එක generate කරන්න ඕනේ water droplet වලින් කියලා දුන්නා. එතකොට මෙන්න මේ වගේ result එකක් එනවා. ඊට පස්සේ අවශ්‍ය නම් font එක change කරන්න, text color එක, background color එක change කරන්න වගේ දේවලුත් කරන්න පුළුවන්. ඒ වගේම මේගොල්ලන්ගේ sample text prompt වගේකුත් ඉහළින් දීලා තියෙනවා. මේ විදිහට ඔයාලට කැමති ආකාරයට text effect generate කරගන්න පුළුවන්. මම කීපයක්ම try කරලා බැලුවා. butterfly wings, snake scale, tree bark, flower petals වගේ දේවල් ඒකින් කිහිපයක්. ඔයාට අවශ්‍ය නම් වචනේ අර්ථයට ගැලපෙන විදිහටම text effect එකක් generate කිරීමේ හැකියාව මේ Adobe Firefly වලින් ලබා දීලා තියෙනවා. ඊළඟ option එක විදිහට තියෙන Generative Recolor කියන එක. ඔයා vector art create කරන කෙනෙක් නම් scalable vector art graphic එකක් මේකට add කරලා variation create කරගන්න ඔයාට පුළුවන්. මම නම් vector art create කරන කෙනෙක් නෙවෙයි. ඒ නිසා මෙතන තියෙන උදාහරණයක් අරන් ඔයාලට මේ දේ මම චුට්ටක් පෙන්නන්නම්. ඔයාලගේ vector art එක මෙතෙන්ට දැම්මට පස්සේ color එක වෙනස් කරගන්න අවශ්‍ය prompt එක ඔයාලට මෙතන type කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන දීලා තියෙන prompt එකක් ඔයාලට use කරන්නත් පුළුවන්. harmony එක විදිහට default තමයි automaticallyම select කරලා තියෙන්නේ. අවශ්‍ය නම් complementary, analogous වගේ දේවල් select කරගන්නත් පුළුවන්. ඉතින් ඔයා vector art create කරන කෙනෙක් නම් එහෙම නැත්නම් graphic design වලට කැමති කෙනෙක් නම් Adobe Firefly AI එකේ තියෙන Generative Recolor කියන option එක ඔයාට ගොඩක් වැදගත් වෙයි. මේ තියෙන්නේ Adobe ලා දැනට beta version එකේ අපිට අත්හදා බලන්න දීලා තියෙන option ටික විතරයි. ඊට අමතරව 3D to image, extend image, text to vector,
text to pattern, sketch to image, text to template වගේ ගොඩක් options ඉදිරියේදී එන්න නියමිතයි. Adobe Firefly එකේ මේ හැසිරීම දිහා බලපුවාම, ඒ වගේම launch වෙලා තියෙන සහ launch වෙන්න තියෙන concept ගැන බලපුවාම, Adobe ලා මේ හදන්නේ එයාලගේ Adobe Firefly AI එක හරහා මේ features ටික Adobe Suite එකට ගේන්න කියලා ඔයාලට පැහැදිලිවම පෙනේ. මේ වෙනකොටත් මේ concept වලින් කිහිපයක් ඒගොල්ලෝ Adobe Photoshop වලට ගෙනල්ලා ඉවරයි. ඉදිරියට Adobe Illustrator, Adobe Premiere Pro, Lightroom වගේ දේවල් වලටත් මේ AI features ටික ඇතුළත් වෙයි. හරි අපි දැන් බලමු මේ කියන Adobe Firefly beta version එකට ඔයාලා කොහොමද enter වෙන්නේ කියලා. මුලින්ම ඔයාලා Adobe Creative Cloud account එකක් හදාගන්න ඕනේ. මේක ඔයාලට free කරගන්න පුළුවන්. Adobe Creative Cloud account එකක් create කරන්න ඔයාලට ඔයාගේ Google account එක හරහා හරි Facebook account එක හරහා හරි Apple ID එක හරහා හරි වුණත් පුළුවන්. Creative Cloud එකක් create කරාට පස්සේ මම පහළ දීලා තියෙන link එක හරහා Adobe Firefly website එකට ගිහිල්ලා be part of the future Firefly කියන එක යටින් තියෙන join the beta කියන එක select කරන්න. මෙතනදී ඔයාලා join the Discord කියන එක නෙවෙයි select කරන්න ඕනේ, join the beta. එහෙම නැත්නම් sign up for Firefly කියන එක. ඊට පස්සේ එතන පොඩි විස්තර වගේක් fill කරන්න එනවා. ඒ ටික fill කරලා ඔයාගේ email address එක විදිහට Adobe Creative Cloud එක හදන්න ඔයා use කරපු email address එකම එතනත් දෙන්න. ඊට පස්සේ form එක submit කරාට පස්සේ ඔයාට email එකක් එනවා. ඔයාලගේ request එක හම්බුණා Adobe Firefly beta version එකට. ඔයා select වුණාට පස්සේ ඒක දන්වලා ඔයාට email එකක් එවන්නම් කියලා. සාමාන්‍යයෙන් දැනට නම් request එකක් කරලා සති 2ක් වගේ කාලයකින් ඔයාලට access එක හම්බෙනවා. මම රික්වෙස්ට් කරේ අප්‍රේල් 30 වෙනිදා. මැයි 15 වෙනිදා වෙනකොට මට access එක හම්බුණා. access එක ලැබුණා කියලා ඔයාලට email එකක් ආවම ඒ email එකේ තියෙන link එක click කරලා terms and conditions වලට agree වෙලා ඔයාලට මේ විදිහට Adobe Firefly AI art හදාගන්න පුළුවන්. අපි දැන් Adobe Firefly ගැන ඔයාලට ඇති වෙලා තියෙන ප්‍රශ්න ගැන කතා කරමු. මාත් එක්ක එකතු වෙලා ඉන්න ගොඩක් අය ස්ටොක් ෆොටෝග්‍රැෆි කරන අය හින්දා ඒ සම්බන්ධව ප්‍රශ්න කිහිපයක් ඇති වෙලා ඇති කියලා මම හිතනවා. මම දන්නවා ඔයාලා අහන පළවෙනි ප්‍රශ්න තමයි Adobe Firefly වලින් generate කරන content commercial purpose වලට අපිට use කරන්න පුළුවන්ද? එහෙම නැත්නම් Adobe stock එකේ මේ Adobe Firefly වලින් generate කරන images විකුණ ගන්න පුළුවන් වේද? උත්තරේ දැනට බැහැ කියන එක. Adobe beta version එක දැනට generate කරන image භාවිතා කරන්න පුළුවන් personal users වලට විතරයි. commercial purpose වලට භාවිතා කරන්න බෑ. ඒ වගේම මේකෙන් generate කරන image වල side එක Adobe Firefly watermark එක වදිනවා. ඒ watermark එක ඉවත් කරා කියලා Adobe Firefly beta version එකේ imprint එක නැති වෙලා යන්නේ නැහැ. ඒ නිසා ඔයා මේ Adobe Firefly beta version එකෙන් generate කරන image වල watermark එක අයින් කරලා edit කරලා upscale කරලා Adobe stock එකේ විකුණන්න හරි වෙන මොනවත් commercial purposes වලට use කරන්න හරි යන්න එපා කොහොමටවත්. Adobe Firefly වලට data ගන්නේ කොහොමද? එයාලා අවශ්‍ය data ටික අරගෙන තියෙන්නේ Adobe stock එකකින්. Adobe stock එකේ විශාල ප්‍රමාණයක් images, illustrations, vector art තියෙනවා මේ වෙනකොට. ඉතින් මේ data තමයි එයාලා Adobe Firefly beta version එක develop කරන්න අරගෙන තියෙන්නේ. අපි Adobe stock එකක් create කරනකොට අර නොකියවා accept කරන user agreement එකේ මේ ඔක්කොටම අපි අවසර දීලා තියෙනවා. ඒ වගේම මට හිතන විදිහට මේ Adobe stock එක Firefly වල proper version එක launch කරනකොට Shutterstock වල වගේ AI image එක generate කරන්න ඔයාලගේ photo එක එහෙම නැත්නම් illustration එක භාවිතා කරලා තියෙනවා නම් compensation එකක් විදිහට යම්කිසි මුදලක් ඔයාලට වාර්ෂිකව හෝ මාසිකව ඔයාලට ලබා දෙන්න කටයුතු කරයි. ඊළඟ ප්‍රශ්න ඔයා Adobe stock එකේ contributor කෙනෙක් නම් ඔයාගේ images එහෙම නැත්නම් vector arts එහෙමත් නැත්නම් illustrations ඔයා මේ Adobe Firefly develop කරන්න දෙන්න කැමති නැත්නම් ඒ ටික අයින් කරගන්න. එහෙම නැත්නම් opt out කරගන්න option එකක් දැනට තියෙනවද කියන එක. දැනට එහෙම එකක් නැහැ. නමුත් ඉදිරියේදී එහෙම දෙයක් කිරීමේ හැකියාව තියෙනවද කියන එක සොයා බලමින් ඉන්නවා කියලා තමයි Adobe Firefly එක කියන්නේ. Adobe Firefly AI එක නිසා ඉදිරියේදී stock photograph contributors ලව replace වෙලා යයිද? Adobe එක කියන විදිහට නම් ඒක එහෙම වෙන්නේ නැහැ. Adobe Firefly කියලා කියන්නේ artists ලව photographers ලව replace කරන්න එකක් නෙවෙයි. effective tool එකක් විදිහට භාවිතා කරන්න පුළුවන් එකක් කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. Adobe Firefly එකත් Adobe stock එකත් එක්ක එකතු වෙයිද Shutterstock එක කරා වගේ. Adobe ලා කියන විදිහට ඒ ගැන යාලට දැම්ම මතයක් පළ කරන්න බැහැලු. දැන්ට Creative Cloud එකේ තියෙන app වලින් Adobe Firefly භාවිතා වෙන්නේ මොනවටද? Photoshop තමයි පළවෙනි Creative Cloud app එක Firefly වල AI tool එක එකතු වුණා. Adobe Firefly වල තියෙන Generative fill කියන option එක වගේම
extend image කියන option එකත් මේ Photoshop beta version එකට එකතු වෙලා තියෙනවා. මීට අමතරව ළඟදිම Adobe Express වලටත් Adobe Experience Manager එකටත් Firefly AI features එකතු වෙනවා කියලා තමයි Adobe ලා කියන්නේ. ඉතින් මේ ටික තමයි මට Adobe features ගැන ඔයාලට කියන්න තියෙන්නේ. ඔයාලට මීට වඩා ප්‍රශ්න තියෙනවා නම් Adobe Discord එකට ගිහිල්ලා එතනින් දැනගන්න පුළුවන්. ඉතින් මේ සම්බන්ධව ඔයාලට වැඩිදුර ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලාත් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාලත් macro photography වලට, stock photography වලට, AI generated photography වලට කැමති කෙනෙක් නම් මගේ macro body YouTube channel එක subscribe කරලා bell icon එකත් ටික් කරලා තියාගන්න. එහෙනම් ලබන සතියේ අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.